Hi hi boys and girls, කොහොමද කට්ටියම? එන්න කාලයකට පස්සේ අන්න එහෙනම් අප්කමින් ඉවෙන්ට් එකක්. අප්කමින් ඉවෙන්ට් එකක් ගැන වීඩියෝ එකක් කරන්න ආවා. බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් ඇහෙනවා නම් හිතන්න එපා. පැටියෝ ගෙවල් වල වැඩ. හරි, ඒව ගැන පස්සේ කතා කරමු. ඒ ටික වැඩක් නෑ. අප්කමින් ඉවෙන්ට් එකක් වැලන්ටයින් තාම නෑ. ඒ වුණාට මේක දෙනවා. අපි මේක දෙනවා. හරිද? ඒ හින්දා ඔන්න කියන්න ගියේ YT එකටත් මේ වීඩියෝ දානවා. කොහොමද TikTok එකට ෂෝට්ලි මේ වීඩියෝ එක මං දාලා තියෙනවා. කට්ටියට ගිහලා බලන්න පුළුවන් සබ් එකක් දෙන්න මේ කොල්ලෝ අපිට ගොඩ යන්න, ගොඩ උඩ යන්න, ගොඩ යන්න. හරි. එහෙනම් ඉතින් අපිට වැඩි කතා ඕනේ නැතුව අපි බලමු මොකද්ද එන්න තියෙන ඉවෙන්ට් එක කියලා. පැටියෝ එන්න තියෙන ඉවෙන්ට් එක තමයි මේක රෝස මල දෙන ඉවෙන්ට් එක. ඉතින් ඒක එන්නේ ඉමෝට් රොයල් එකක් විදිහට. හරියටම මේ මාසේ 17 වෙනිදා හරියටම එනවා. ඒකත් එක්ක ෆුට්බෝල් ඉමෝට් දෙකකුත් එනවා. ඒ කියන්නේ තාම මොකද්ද මන්ද එකක් එනවා. ඒක නම් දන්නේ හරියට. හරි, ඒක වැඩක් නෑ. 17 වෙනිදා එනවා ෆුට්බෝල් ඉමෝට් දෙකකුයි රෝස මල දෙන ඉවෙන්ට් එකයි ඉමෝට් පාටි එකක් හෝ ඉමෝට් රොයල් එකක් විදිහට එන්නේ. ගොඩක්ම දුරට එන්නේ ඉමෝට් රොයල් එකක් විදිහට. ඉතින් කට්ටියම රෙඩි වෙලා ඉන්න ඩයමන්ඩ් අඩුම 4000ක්වත් තියාගන්න ඔක්කොම ටික ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම්. මොකද අඩු ඩයමන්ඩ් ගානෙන් එන්නේ ඉතින් ලක් එක තියෙන්න ඕනේ. තොපිට තියෙනවා මට නෑ. ඔක තමයි වැඩේ තියෙන්නේ. මන කරකවන්නේ නෑ ඒ හින්දා. මේ එහෙනම් කට්ටියටම ඉතින් රෝස මල දෙන ඉමෝට් එක ගන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ප්‍රාර්ථනා කරනවා කියන අඩු ගානකින් එන්නේ කියලා ඈ. තොපි හිතන්න එපා මං දේවාලයක් කරනවා කියලා. හරි හරි ඒක වැඩක් නෑ. ඉතින් කට්ටියම රෝස මල අරගෙන ආවට පස්සේ ඉවෙන්ට් එක අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න මං ගත්ත එක TikTok පැත්තේ බලන් ඉන්න හැමෝම කමෙන්ට් එකක් දාන්න ෆොටෝ එකක් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ෆොටෝ එකක් කමෙන්ට් කරන්න. අපි රෝස මල ගත්ත එක ආවට පස්සේ 17 වෙනිදා එනවා. ඉතින් ඒ වගේම තමයි අපේ ගිල්ඩ් එකට සම්බන්ධ වෙන කැමති කට්ටිය ඉතින් සම්බන්ධ වෙන්න පුළුවන් ගිල්ඩ් එකට. නේම් චේන්ජ් කරන ගර්ල්ස් ගිල්ඩ් එක ළඟදීම පටන් ගන්නවා. ඉතින් කට්ටියම සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකම තමයි බලමු. අපි මොකද්ද තව කියන්න ඕන දෙයක් තියෙනවා. අපි ලොකු ටූර්නමන්ට් එකක් ඔර්ගනයිස් කරලා තියෙන මේ මාසේ අන්තිම 28 වෙනිදා මගේ අවසාන ලොකුම ටූර්නමන්ට් එක ගහන එදාට. ඉතින් කට්ටිය දාලා සෙට් වෙන්න කියලා කට්ටියටම ප්‍රාර්ථනා කරනවා කියලා තාම පොඩ්ඩින් කියවෙනවා. හප්පි. හරි හරි එදාට එන්න අනිවාර්යෙන් කට්ටිය. එහෙනම් අදට වීඩියෝ ඉවරයි. ඉතින් සුපිරි ඉතින් කටහඬ වචන පැටලෙන හිතන්න එපා. මේ ඕක ගැන හිතන්න එපා. හරි හරි. මේ කැමති කට්ටිය ජොයින් වෙලා ඉන්න ලයිව් එකට අනිවාර්යෙන් ඔන්න වහිනවා. හප්පි ඒ හින්දා බෑ. මං දැන් ලයිව් එකේ මේක එන්ඩ් කරන්න ලයිව් එක උළුන් මේ ලයිව් මයි බං මට කියවෙන්නේ. හරි හරි මේ වීඩියෝ එක ඉවර කරනවා මෙතනින්. ඉතින් කට්ටියම අනිවාර්යෙන් ෂෙයා පාරක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, TikTok පැත්තේ කට්ටිය ෆලෝ කරලා තියාගන්න. එහෙනම් අදට කියලා එන්න. ජය වේවා.